මාස 3න් 3ට 60%ක බෝනස් පොලියක් හිමි කරගන්න. සමගි ජනසන්ධානයේ ගාල්ලේ පැවති ජනරැලිය ඊයේ පැවැත්වුණේ එම සන්ධානයේ ජනාධිපති දුරාපේක්ෂක විපක්ෂනායක සජිත් ප්‍රේමදාසගේ ප්‍රධානත්වයෙන්. මගෙත්ත බලගන්වන්නට සරසෙන් දියුණුව යලි කැන්දන්නට සරසෙන් සමගිය බලගන්වා නිති සරසෙන්. අද ජනතා විමුක්ති පෙරමුණයි ජනාධිපතිවරයා එකට එකතු වෙලා අපේ ජයග්‍රහණය තහවුරු වී තිබෙන මොහොතක බොරුවට කටකතා හදලා මුහුණු පොතේ විවිධ වෙබ්සයිට් වලට ප්‍රවෘත්ති දමනවා අපි එක්කහු වෙනවලු. මම ඔබට කියන්න කැමති 21 වෙනිදාට සමගි ජන බලවේගයේ ජයග්‍රහණය කරලා අපි එකතු වෙන්නේ මේ රටේ 120,000 පොදු ජනතාව එක්කයි. අපි මේ ජරා ජීර්ණ වුණු පරාජිත අන්ත දූෂිත දේශපාලන හවුල් වලට යන්නේ නැහැ. ඒ දෙන්නට ඕනනම් එකතු වෙන්න පුළුවන්. සමගි ජන බලවේගයක් සමගි ජන සංධානයක් මොනම හේතුවකටවත් ඔය රට විනාශ කරන කල්ලි එක්ක එකතු වෙන්නේ නැහැ කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. අපේ මේ වැඩපිළිවෙල තුල ඔබ වෙනුවෙනුත් ශක්තිමත් වැඩපිළිවෙලක් තිබෙනවා. ඇඟලුම් ශේෂ්ත්‍රය හෝ වේවා වෙනත් කර්මාන්ත හෝ වේවා වැඩබිමේ ඉෂ්ට කරන ඒ උදාර කර්තව්‍ය වෙනුවෙන් පෞද්ගලික අංශයේ වැඩ කරන ජනතාවට අපි විශේෂිත වූ වැඩසටහනක් අපේ ප්‍රතිපත්ති ප්‍රකාශයේ සඳහන් කරලා තිබෙනවා. පෞද්ගලික අංශයේ අවම වැටුප 25,000 දක්වා වැඩි කිරීමේ රෙගුලාසි ගෙනෙන්නට අපි මේ වැඩපිළිවෙල හරහා ප්‍රතිඥා දීලා තිබෙනවා. ඒ වගේම සේවක අයිතිවාසිකම් සුරකින්න සේවක ප්‍රඥප්ති ක්‍රියාත්මක කරන්නට අපි අනිවාර්යයෙන්ම කටයුතු කරනවා. ගාලු දිස්ත්‍රික්කයේ සංචාරක ක්ෂේත්‍රය වැඩි දියුණු කරමින් ගෝලීය ආර්ථික සංවර්ධන කේන්ද්‍රස්ථානයක් බවට පත් කරන්නට අපි කැප වෙනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.